buddhaṃ saraṇaṃ gacchāmi, dhammaṃ saraṇaṃ gacchāmi, sanghaṃ saraṇaṃ gacchāmi, dutiyampi buddhaṃ saraṇaṃ gacchāmi, dutiyampi dhammaṃ saraṇaṃ gacchāmi, dutiyampi sanghaṃ saraṇaṃ gacchāmi, tatiyampi buddhaṃ saraṇaṃ gacchāmi, tatiyampi dhammaṃ saraṇaṃ gacchāmi, tatiyampi sanghaṃ saraṇaṃ gacchāmi, tisaraṇa gamanaṃ sampunnaṃ, pānāti pātā vēramanī sikkhāpadaṃ samādhiyāmi, adinnādāna vēramanī sikkhāpadaṃ samādhiyāmi, kāmesu micchācārā vēramanī sikkhāpadaṃ samādhiyāmi, musāvādā vēramanī sikkhāpadaṃ samādhiyāmi, sramēraya majjapamā dattānā vēramanī sikkhāpadaṃ samādhiyāmi, appamādena sampādeta samantā cakkavālesu atrā gacchantu devatā, saddhammaṃ muni rājassa sunantu saggamokkhadaṃ, dhammasavanakālo ayaṃ badantā, dhammasavanakālo ayaṃ badantā, dhammasavanakālo ayaṃ badantā, namo tassa bhagavato arahato sammā sambuddhassa, namo tassa bhagavato arahato sammā sambuddhassa, namo tassa bhagavato arahato sammā sambuddhassa. Damsabha mandapayata wedama kara weda sitina mage shishya Ariniketana Dvibhasha Mullika pirivenehi niyojya krutyadhikari Parakundini Silavansa swaminwahansagenut pahalamale weda sitina bhikkhupurna madhyasthane ayatanika paripalaka swaminwahanse ape shishya Nalathaniya Buddhaghosa swaminwahanse athulu pujaniya ape podi swaminwahanselagen avasarai Shraddha kami pimutuni. Api saddharma deshanavak sita karanava poveda ratri hate indala atta wenaka. Me sthanayata rasa sitina pirisa wagema antarjale osse buddha putun Facebook pitu osse ekathu wena ape kalyana mituru mituriyanut ekathu karagenai e saddharma deshanava sita wenne. Namut me janawari poveda indala apa kalpana kara e deshanava wenuwata dharma sakatchawak widiyata me wedasatahana me avuruddet kriyaatmaka kara e anuwa mamat mage shishputrayin wahanse wana silawan swaminahanset ada dawase me sakatchawa sitha karanawa obage jeevitayata ithama prayojanawath ena dharma matrukawak gana. Ita kalin mama kemathi ada daayakathwaya gana matak karanna habarakada padinchi kusuma samaratunga mathawa thamai ada dharma sakatchave daayakathwaya daranne tumiya bohoma shraddhaven diyaniya bænanuwan e paule aya thama shraddhaven me utum pinkama daayakathwaya aragena sangvidhanaya kare. E mathawa ape pansale bohoma kepakaru swaminwahanselata hari madare karunawen balana satpurusa mathawak lesa api andunagena tibena. Etumiyage balaporottwa
මට අපේ සීලවන් ස්වාමීන් වහන්සේට බුදුගෝ ස්වාමීන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට ආශිර්වාද ප්‍රාර්ථනා කරමි. ඊට අමතරව ලසන්ත මහත්මා ගීතිකා මහත්මිය කියන දරුවන්ට නිතු තුලි නවී කියන මුණුබුරු මිනි පිරියන්ට ආශිර්වාද කළේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වලට සෙත්පත්තන එක. මියගේ ලානල් රාජපක්ෂ ප්‍රේමසිරි සුගතපාල කියන පියවරු දෙදෙනාට පින් අනුමෝදන් කිරීමත් සෝමා රාජපක්ෂ මහත්මිය ඇතුළු මාතාවන්ට ආශිර්වාද කිරීමත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පින්කමට ආපු ඔබටත් සියලු ආයුරින් උදව් කරපු ඇත්තන්ටත් සෙත්පැතීම මේ ධර්ම සාකච්ඡාමේ කුසල කර්මෙන් රැස්නානි සංස බලෙන් අපේ පින්වත් මාතාව ඇතුළු පවුලේ අය අපේක්ෂා කර. ඉතින් අද කතා කරන සාකච්ඡා කරන මාතෘකාව අතිශයින් වැදගත්. මොකද හේතුව මෙතන අනාගාමී ඵලයට පත් නොවුණු අය ඉන්න නිසා. දැන් මමවත් ශ්‍රීලවන් ස්වාමීන් වහන්සේවත් අනාගාමී ඵලයට පත් වෙලා නැහැ. ඒ නිසා අපි දෙන්නටම කේන්ති යනවා. ද්වේෂය යනවා, තරහ යනවා. මම විශ්වාස කරනවා මෙතන ඉන්න බහුතරයක් එවැනි ඵලයක් අත් නොවිඳපු අය නිසා මෙතන ඉන්න අයටත් තරහව, කෝපය, ද්වේෂය කියන මනෝභාවය. හැබැයි අපේ ධර්මය පිළිබඳව අවබෝධයක් තියෙන නිසා අපිට පුළුවන් මේ මනෝභාවය අඳුනා ගන්න සහ පාලනය කරගෙන එයින් සිද්ධ වෙන මේ ලෝකෙට සහ පරලෝකෙට සිද්ධ වෙන අයහපත ටිකක් හරි අඩු කර ගන්න. අන්න ඒ පිළිබඳව සාකච්ඡාවක් තමයි අද අපි සිද්ධ කරන්නේ. ද්වේෂය කොහොමද කලමනාකරණය කරගන්නේ? නැත්නම් තරහව කොහොමද පාලනය කරගන්නේ? හෝ තරහව තියෙද්දි කොහොමද අපි අපේ දිනපතා වැඩ කරගන්නේ? ඒක තමයි අපි අද ධර්ම මාතෘකාව අපි සාකච්ඡා කරන. මොකද ඒක මට වැදගත්, සිල්වන් සායනාසිට වැදගත්, ඔබට වැදගත්. මොකද අපි හැමදෙනාගේම දැනුම බෞද්ධ භාවය අපේ මනස පිළිබඳව වැඩි දියුණු වෙනකොට, ධර්මය පිළිබඳව වැඩි දියුණු වෙනකොට ඒකෙන් අපේ ඉක්මීමක්, සංයමයක් අනිවාර්යයෙන්ම ගොඩනගෙනවා. ද්වේෂය කියන මනෝභාවය ගැන නැත්නම් සිත ගැන, චෛතසිකය ගැන අපිට ධර්මයේ සඳහන් වෙනවා මජ්ක්‍ධිම නිකායේ සම්මා දිට්ඨි සූත්‍රයේ. මජ්ක්‍ධිම නිකායේ සම්මා දිට්ඨි සූත්‍රයේ සාරිපුත්ත මහරහතන් වහන්සේ උපදන්නවා. උන්වහන්සේ තමයි මහා ප්‍රඥාවන්ත යතිවරු අතර අග්‍රස්ථානයේ හිටපු උත්තමයන් වහන්සේ. සමහර වෙලාවට තථාගතයන් වහන්සේ සංක්ෂිප්ත වශයෙන් කරන දේශනාවක්. සංක්ෂිප්ත වශයෙන් කරන දේශනාවක් කියලා කිව්වේ කෙටියෙන් කියන දෙයක්. විස්තර දේශනාවක් බවට ඒ කියුවේ විස්තරාත්මක දේශනාවක් විදියට ශ්‍රාවක පිරිස වෙත ගෙනහැර දැක්වීම සාරිපුත්ත මහරහතන් වහන්සේ සිද්ධ කළා තියෙනවා. උන්වහන්සේ ලැබපු ශ්‍රාවක පිරිස අතර ශ්‍රේෂ්ඨම අග්‍රස්ථානයේ ලැබපු උත්තමයන් වහන්සේ තමයි සාරිපුත්ත මහරහතන් වහන්සේ. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේගේ දේශනාවක් අපි පිළිගන්නේ බුද්ධ භාෂිතයක් තරමටම ගෞරවයෙන්, ශ්‍රද්ධාවෙන්. සම්මා දිට්ඨි සූත්‍රයේ අකුසලය සහ කුසල මූලය ගැන විග්‍රහයක් කරනවා. අන්න එහිදී උන්වහන්සේ අකුසල මූල තුනක් පෙන්නවා. ලෝභෝ අකුසල මූලං, දෝසෝ අකුසල මූලං, මෝහෝ අකුසල මූලං කියලා. ඒක අපි සිද්ධ කරන සියලු අකුසල කර්මයන්ට. ඒක ප්‍රාණඝාත වලට, හොරකම් වලට, වැරදි කාම සේවනයට, බොරුවට, ඊළඟට කේලමට, පරුස වචනයට, හිස් වචනයට, අනුන්ගේ දේට ලොබ බැඳීමෙහිවත් අභිච්ඡා කියන විෂම ලෝභයට, ඊළඟට ව්‍යාපාද අනුන් නැසේවා වෙනසේවා කියලා හිතන දරුණු දේශමූලික චෛතසිකයට, ඊළඟට පව් නෑ, පින් නෑ කියලා හිතන මිත්‍යා දෘෂ්ටික බවට බලපාන ප්‍රධාන මුල් තුනක් තියෙනවා. ඔය අකුසල කර්ම 10 අපි වෙතින් කෙරෙනවා නම් ඒව කෙරෙන්න හේතු වෙන ප්‍රධාන මුල් තුනක්. එයින් පළවෙනි මූලය තමයි තථාගතයන් වහන්සේගේ දේශනාවට අනුව සාරිපුත්ත මහරහතන් වහන්සේ පෙන්නලා දෙන ලෝභය.
එතකොට අද අපි කතා කරන්නේ කුමක් ගැනද? ද්වේෂය. උන්වහන්සේය දෝසෝ අකුසල මූලං කියලා. සියලු අකුසලයන්ට මුල් වෙන හේතු අතර මූලයන් අතර ද්වේෂය පෙන්වා දෙනවා. එතකොට ද්වේෂය කියන මනෝභාවය ආරම්භ වෙන්නේ එක පටන් ගන්න කොතනින්ද? අකමැත්තෙන්. ඒ කියන්නේ අපේ ඇහැට, කනට, නාසයට, නැත්නම් දිවට, කයට අරමුණු හම්බ වෙනවනේ. රූප, ශබ්ද, සමහර ගන්ධයන් ස්මෙල් කියලා කියන්නේ ගන්ධ, සමහර රහවල්, පිටතද පැණි රහත නෙමෙයි රහවල්. ඊළඟට ඇඟට පහස. මෙන්න මේ අරමුණු හම්බ වුණාම, يعني ඇහැයි අරමුණයි හිතයි එකතු වුණාම යම් කිසි ආකාරයකට එතන ස්පර්ශයක් සිදු වෙනවනේ. ස්පර්ශයක්. අන්න ඒ ස්පර්ශයේදී, ඒ ස්පර්ශයේදී අපිට පළවෙනියම තරහ යනව නෙමෙයි. පළමුවෙන් ඇති වෙන්නේ මොකද? අකමැත්ත. ඔබ කවුරු හරි ගැන අද ඉන්නවා නම් දැඩි ද්වේෂයක, නැත්නම් ඊටත් එහා ගිහිල්ලා ක්‍රෝධය, වෛරය කියන මට්ටමක ඉන්නවා නම් හොඳට මුලටම ගිහිල්ලා බැලුවොත් ඔබට පේනවා ඒක ආරම්භ වුණේ කොහමද? අකමැත්තෙන්. එයාව දකින්න අකමැති, එයාත් එක්ක කතා කරන්න අකමැති, එයා ළඟින් ඉන්නවට අකමැති, ඊළඟට එයාගේ ස්පර්ශයක් වෙනවට අකමැති. මේ විදිහට ගත්තම අපි අද දේශ කරන අරමුණු වලට අපි දැක්ක ගමන්ම දේශ කරන්න පටන්ගෙන නැහැ. ඒක ආරම්භ වෙලා තියෙන අකමැත්තකින්. ඒ අපිට ඇති වෙන අකමැත්තවල් සමහර ඒවා හිමින් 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 වැඩිලා කාලයක් යෑමෙන් ද්වේෂය වෙච්ච තියෙනවා. සමහර දේවල් නම් දවසක් තුල ද්වේෂය වෙච්චත් තියෙනවා. සමහර ඒවා විනාඩි කීපයක් ඇතුළත, තප්පර කීපයක් ඇතුළත මුලින් අකමැත්ත ඇවිල්ලා ඒක වේගයෙන් වර්ධනය වෙලා දරුණු තරහ බවට පත් වෙච්චත් තියෙනවා. ඒ නිසා අපි කාටවත් නිගමනයකට එන්න බෑ අකමැත්තත් ද්වේෂයක් බවට පත් වෙන ගත වෙන කාලය මෙච්චරයි කියලා. නමුත් මුලින් ආරම්භ වෙන චෛතසිකය මොකද්ද කියලා බැලුවොත් අතවශ්‍යම අකමැති කියන එක. අකමැති කියන එක තමයි ද්වේෂය වෙන්නේ. ඒක හරියට අර කැමැත්ත ආසාව වෙනවා. කැමැත්ත දිගින් දිගටම මානසිකාර කරනකොට ඒක ආසාවක් වෙනවා. මුලින් ඇති වෙන්නේ මං කැමති. ඊළඟට ඇති වෙන්නේ මට ඕනි. තවත් ඉස්සරහට ගියා මට නැතුව බෑ. තවත් ඉස්සරහට ගියා මේක නැති වුණොත් මම මැරෙනවා. තව ටිකක් ඉස්සරහට ගියොත් මට ඒක දුන්න නැතොත් මරනවා. පැහැදිලි නේද අපි? ඒක වැඩේ නැහැ. දැන් සමහර කෙනෙක්ගේ ඕක දවස් ගානකින් වෙන්න පුළුවන්. සමහර කෙනෙක්ගේ ওই தත්ත්වයට යෑම විනාඩි ගානකින් වෙන්නත් පුළුවන්. එතකොට ඔබ වටහා ගන්න ඕනි දෙය තමයි අකමැත්ත, ද්වේෂය කියන ඒ මූලය ඒක බලගත්තු වෙන්නේ පියවරෙන් පියවර. පියවරෙන් පියවර. එතකොට කෙනෙක් අහන්න පුළුවන් මේ ආම්තුරෝ එතකොට සමහර කෙනෙක් දැක්ක ගමන් මට අධික තරහක් එනවා නම් දැක්ක පළවෙනි දවසේ මෙනවා නම් ඒක කොහෙන්ද කියලා. ඒක එතකොට අර අකමැත්තේ මූලය සංසාරෙන් අරගෙන ඇවිල්ලා තියෙනවා. එයත් එක්ක අපි මේ සංසාරේ පළවෙනි හමුව නම් වෙන්න විදියක් නෑ. පළවෙනි හමුව වෙන්න විදියක් නෑ ඒක. එවැනි හමු, එවැනි ආශ්‍රයන් මං හිතන්නේ අපිට සංසාර භව ගමනේ විවිධ අවස්ථාවල තිබිලා තියෙන්න ඕනේ. එහෙම නැත්තම් කෙනෙකුගේ යම් හැඩරුවක්, හැසිරීමක් දැක්ක ගමන් උග්‍ර ද්වේෂයක් අපිට එන්න, එවැනි හැසිරීම් වෙන පුද්ගලයින් කීප දෙනෙකුගෙන් හෝ එක්කෙනෙකුගෙන් හෝ අත්ඳලා ඊට කොට නැගිච්ච අකමැත්ත ක්‍රෝධයක් අපිට තියෙන්න ඕන. ඒ කියන්නේ එයා හරහා නෙවෙයි,
Namun, wage hasirim rahasia ketapi muna dila niat metieno apita nirasa bohama pilikul karena sulu manusika mantama. Ane manusika mantama ina kota e wage model leka ne. Tawe ka kambunut sama harawita ikatan accelerate wena pulu. Ape manusika mantama uparima etama. Itama wegen wedenna puluwan mokada apita e sambandhawa thiyena naraka addakim pramanaya wedi hita ehema wenna puluwan ehema wenna ida thiyena naththam ithin etha wasenma sansara karumayamma thamai denna kalin hamba wicca aya ara devadatta hamaduruwanta wenne ne tathagatayan wahanse hamu wenne yam bhavayakada eya ikmanimma evisena. Emang kata Hindu ya, ada tiennwa, seriwan ija jatuh ke indala bandagat, wira. Seriwan ija vidyet, ipadila dewa datahamudru, kaccha puta vidyet ipadila, tathagat ya nahanse, atiwecch vyapari ka gatalu vakdi atiwecch krodhi atiena. Eka dekka, eka atikara gena awa bawa gana, itu kota eva ge kene, nang dekka sening apit atiwecch. Ema akamati rupa tir, deng oba samahara lat oba addakimak oba thati eka oba paare yanakota bassol tekes ekkenek innwa oba me wahane patagena yaddi araya diya balanawa dakka gaman samahara kiyenawa hatti vitarak kiyala deng e manussya obata monawat karala na hina welat na katha karala. Nah, ini tak kena faham ini dah bosan. Dekka kamam eva ke pratishaya kena mana? Ekko eva ke rupa kena, eva ke me ayah kena api tetivecca kalinga tetivecca sankalpati. Ini sankalpa mata ikmani ma api hil arah muna ta te pratishaya me dakkono. Emana tang ekara seriwani jajata ke indale nama ke kaktama. Darunu ayra. Badda vairaya tiyena kota apita eka ithama vegen kadagena issarada enna puluwan. Inda meya api wataha gannata one samanya kentiya ho dveshaya taraha kiyeneka ehema me eka sanin wenna deyak neme den avaha vivaha jeevitha gewana aya avaha vivaha jeevitayata patthenne me egollonge kematha thibichi inda ne ekenekata. Kini kata pria kamar tipis jenis. Hebat pasua, ini ayat atara muna te muna balane neti tapte ang udah ber. Jika kita ini apa muna balane? Dan eva ge tapte ang gatto ting, eva sidieng sidia te akameting gata kiri ma entule dange kumak pelada, dakine kat pilikul keran. Langga pahat inne kat asahannya bawa tepat tena tarang desa pelikula asahannya pratiksha pakarana sulu bawa bawa tepat tela. Abai paridi katuti paridi tak samahara velawat apita ape wahani sarakaragana deni nathan muling akamat tena ait light kahano api illanwa ida. Ya denna horn ekak gahanawa illanawa ida denna lang karanawa api eyage gawata ida illaganda e dennet na anna etakota ape ara temperature ekak mokada wenney bhoomiyala mattamata yana ita passe thamai godak kelawata oy api issara karala poddak eyage pattaṭa kapala ni pattaṭa gana. Nah, ini kan bodi wetro pun dah lalu pernah. Nah, ini tamai apit dakwaan puluang, evela dakwaan puluang, upperi mudah sesaya. Ekwe ahu nanang hombat deka kaino kini kita tamai, ya rangka tak kapal pernah. Eka wedi mana video balan nana? Eka sehari itu mila pukaman duna nang, apit ya apa pahukar gini ane, horne kita bodi tatu gat dah. Atat tua nange, eka mat dene. Abe ara orang ek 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 di itu ni netut, yang tu orang ni neng, driver ke muka apa tapi tu pernah ni, abe apa tu no duit sih,
ane mage kemantata ida nodima kiyana kata mata akamathi de kirima kiyana kata mage kemattha sapura ganna tiyana eya thamai badaka kiyana eka athule ape me manasika mattama vadane wenawa piyawaren piyawara te nisa dvesaya kiyana manobhavaya gana me vidiyata wataha gannone mama kemathi mama ada godak mahansi vela thinne desana gananawak karala udi indala iyerath mahara wenakan wedasatahan thin e nisa mama kemathi silawansu swaminahanseta aaradhana karanna vinadi 15k vithara aragena matath vivekayak laba demin ai apita taraha yanne mukadda dveshe mula ekena eka kotaninda pavatina hetuwa kiyana eka gana unahansake patten tathagata dharmayata anuwa yam vivaranayak idiripat karanna api unahansayata aaradhana karasita umlasane weda wesena aruni kethana bhikkhupurna madhyasthane athuru giye aruni kethana vidusum senasuna uturu bata tangalla Balang muda pelikul doya, mereka daya balas senisuna. Antara dewun dewunu orang diksan sila, bidasan senisuna yangna. Siu bihara yang ini matu orang. Amarupu bidwa sangga sababai, mahadeka kari kari. Arani ketena, dibasha, mulik piriweni, kutyadi kari itu lantar, guru dewu itu mana. ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේ එසේම අපේ ආයතන පරිපාලක පැවිදි සහෝදර නලතනී මුතුගෝස ස්වාමීන් වහන්සේ තුළු මහා සංඝරත්න අවසරයි සදහවතුනි වන දැනගන්න පුළුවන් වන කියන්න පුළුවන් ඒ නම් Dua sehat ini untuk hidup hari ini.
mulima me dvesha keneka akusala mula akusala godaka mula loka dvesha moha kiyanne akusala mula guna mula gune eka kotahak hadiyata me mula kiyanne de mulen thawa akusala ipada dvesha sokaya upadina dvesha sokaya upadina api dvesha pilikula upadina Dveshe maya upadena. Dveshe krodhe upadena. Patikare upadena. Ewa pilibandhava itham diga vistara balapate vigraha karate. Dveshe ewa anumatruka tamai patikaya, bhaya, sokaya adi karana. Kohomada dveshe ita sokaya hatakarana. උදාහරණයක් ඇටියෙද අපගේ තාම මිත්‍ර වෙච්ච කෙනෙකු මිය ගියා. එතන තාරු කැටයක කොටස් නේ අපිට. ප්‍රියමනාප කෙනෙකු මිය ගියා. ඒ මිය ගියපු එකට අපි අකමැති. දිවිසි. අකමැති වෙන්නේ ලෝභයෙන්. කැමති කෙනෙක් නැති වෙලා. අනේ ඒක සම්බන්ධ වෙන්නේ. පස්සේ ද්වේෂ අකමැති වුණ නිසා මරිච්ච කෙනාට මරුණත් ඒ ක්‍රමයට අකමැති නිසා ඒකෝ ස්වභාවික මරණයක් වෙලා තියෙනවා. ඒත් ඒකට අකමැති හින්දා අපි අඬනවා. සෝකේ. එතකොට කෙනෙක් අහන්න පුළුවන් මේ සෝකේ කොහොමද ද්වේෂයටයි කියන්නේ කියලා. සෝකේ එක් ප්‍රභේදයක් ද්වේෂයේ ප්‍රභේදයක් තමයි සෝකේ කියන්නේ. එතකොට අනන්තයි කියන්නේ නැද්ද කෙනෙක් නම් මම කියලා අහන්න පුළුවන්. අනන්ත අයිතියක් නැහැ ශෝක වෙන්න අයිතියක් නැහැ කියන්නේ සම්මුතිය. දහම් සම්මුතිය. සම්මුතිය කියන්නේ ශෝකී කියන්නේ කියලා. අපි සාතිසේ සම්මුතිය කියලා අපි හඳුනන්නේ. සම්මුතිය කියන්නේ මිය ගියපු විදිය හෝ මිය දුපු කෙනා පිළිබඳව හෝ සසර පිළිබඳව තහවුරින් හඳුනන තේරුම් ගන්නකල දහම් සංවේගයක් උදවා ගැනීම. ඒ සංවේගය කියන්නේ සංවේගය. එතකොට ද්වේෂය ඇතිවීමට හේතු හැටියට දැන් මුල් තියෙනවානේ අපිට. ද්වේෂය හටගන්න ද්වේෂය කියන්නේ මුල. ඒකට මුල් තියෙනවා. පුද්ගලයට අනුබද්ධව සහ පරිසරයට අනුබද්ධව තමයි මිනිසුන්ගේ කෙලෙස් වැඩෙන්නේ. එක දේශනාපතිතුම කමඨහං වඩන්න යන නැත්නම් භාවනා වඩන්න යන සාමහන්සේලාට ඒ භාවනාව පූර්ණ වීම සඳහා භෝජන සප්පාය තිබිය යුතුයි කියලා. මේ ආහාර හරියට ලැබෙන්නේ එන්න පුද්ගල සප්පාය තිබිය යුතුයි කියලා. ඇසුරට හම්බෙන්නේ කල හම්බෙන්නේ. පුතු සප්පාය තිබිය යුතුයි කියලා. මොන පරිසර පරිලෝකයක්ද තිබිය යුතුයි කියලා. එන්න තිබිය යුතුයි කියලා. මොකද ඒවා හේතු වෙනවා, ප්‍රත්‍ය වෙනවා, තමන්ගේ අධ්‍යාත්මික දියුණුව පිළිසලනවා. බාහිර සාධක බලපාන. ඔකේ ද්වේෂයටත් බාහිර සාධක බලපාන. එසේ ඇති වෙන්නේ. එලකනකට තරුණ කාලේ තියෙන හැඟීම් එක්ක ඇති වෙන ද්වේෂය. එලකට මධ්‍යම වයසේදී තරතුණ අයනකට ඇති වෙන ඒ සිද්ධි. එලකනකට නාමර වයසේදී අපිට හම්බ වෙච්ච දේවල් බොහෝ දුරට හැම එකක්ම සෞම්‍ය විදිහට පේන පටන් ගන්නවා. දැන් හන්තාන ගැන කියනකොට තරුණ කාලේදී හන්තාන පේනම ඉතාම සෞන්දර්යාත්මක විදිහටනේ සඳ වෙන්න පුළුවන්. ඉතාම සෞන්දර්යාත්මකයි. හැබැයි වයසට ගියහම ශරීරයේ දුබල වුණහම එහෙම හදටම අපි නිදන් කරන්න එළඹෙන්න පුළුවන්.
Enisa, ini alasan anu sa parisara sa daga anu udgal yang ge hamwi anu, apun ini bicara adu adu hal yang tidak benar. Nah, udahannya api manggil mereka, api ini ayat ini ide. Api udah soalnya sudah udah lihat ini, ya itu pada negara itu. Tiada apa sudah apa ya. Apa menteri kita bilang dah mesti semua kita berada bandar. Oh, agama kita berada kat itu kat itu elit kita berada bandar. Ya apa asal? Ya mak? Tuan ini bilang ya, tu ni bilang. Kadang-kadang parisara sahaja ke nanti mana yang kau? Arah kan nanti mana? Itu nanti mana yang kau? Tante nanti. Sekarang, api. Yang ni. Dweshaya hata ganeema sandaha hetu vena sadaka ekak dekak tunak neve aprimantika sadaka sadaka nattan sadaka hada ganne minisu annu vena sadaka nattan hatu vena sadaka hada ganne nattan thiyena sadaka divunu karaganna tuwale Apabila punca kali dani simpan leha, bodoh itu dah katakan nama, kustor orang ni, pada kali ni kata bodoh itu hadir di dalam punca kali. Apik amma tu kira kustor orang ni kan, bedaran ni kan, apik bedaran nama, apa bodoh keran kan, dah hari mah asai lagi. Tapi yang ini dengan apik entar orang kan kustor kustor bodoh keran. Bed gana lagi pun kan, bed gala pun kan. Tapi kustor bodoh keran dah apik hidup yang tinggal tak mungkin, akan mati. Kami tidak. Itu kustakaan pada hari sani pagi. Ia adalah kustakaan pada waktu hari sani pagi. Bila dwesha yang itu kelas, bila kelas api api bising ni kelas malah tu kerana begini. Minisun sing kami tidak berdoa. Taman lalu pasnya tiwana pasnya didahsul. Pasalnya nidahasin dek kami di bila kena ada bila nama ini pasalnya nidahasin dek bukan. Kita kan pasalnya nidahasin dah lebih. Dwesha kira kan pasalnya kira apa kau lu terung orang ini no taraf agak tham bila dewa, ahi bila udgol kita watkam bila kita watkam thamat alut kerana alut kerana pada kehidupan yang alut kau lu kau mula tak tahu dia message siapa na, ente wat tham alut kerana. Anu tuhna thamuna thamat tar, eda kerapu dewa linda, kita etule kugus tema. Insa, dwesha, nanti keragam dah, hok jenis nanti keragam, dwesha nanti keragam dah, apik kami tu belum hisel. Apik kami tu guna apa yang nanti tu, nanti keragam tu hagi. Pasalnya nanti keragam dah, apik kami tu belum, kami tu bima tengkar tamai, ilang ilang dia waktu. Bagusan nasi, aku ni semua pergi no, pergi halang nasi ada pergi no. Bukan moya, subjek ni kita kena tiba ni, nentang ni, bishay ni kena tiba ni, sanskrit na sanskrit bishay ni kena tiba ni. Kena tu nama mana mana kita ini, kena tiba tu kocchen itu mana kita ini ni. Inggris, Dewa, Komunovo bishay, kita kena tiba ni tak tak, kena tiba nama ni tak tak, ni mana kita ini ni. Kena tiba ni apa tu mana kita ini. Ini sah. Dewasa nanti kalau kan, istilah apa kerana dulu ni, apa yang jenama, apa kiamat ini dulu ni dewasa nanti kalau kan. Ia kan tu, ayat ini, wika apa nama? Dewasa, enda puluang, bibi tu peti kadal. Eger dia nama, abihinsa subhan, ahinsa subhawi nu dewasa enda puluang dia. Kamu tu, dan, ada. Iya, apit apit angka, dia sampai pulau itu Australia, lewung ini hantar, lewung ini bandar itu minisuh awalah, sabtu awalah, beliau negara sabtu mari nanti, minisuh tekan sama nak mana melati, tunggu ni ikut ini ia untuk berada, tunggu ni yang hantar tunggu ni yang pergi. Ini sah, ini jiwat ni nak tunang bumi bela jiwat ni nak otot. Waktu berbanding pura paham sih kan orang kira, waktu malam tu ni yang kita pernah tu, na das dana waktu dia malam ini. Pelak time ni kan, tapi ni sudah baik nuah,
Belak kara raja itu bayi nama, belak kaya orangnya petar dengan katakan nama. Itu nanti ini, ikan petak kita kemudi bila, akan pet anik petak kita akan mendi bila, kata tiada. Ikan dua sih itu perbeda. Entah apa, nama tak kata tu, yang ini kata medik malah kiri nama, naga, sarpe, api medik awak beri ganda sarpe awak mana? Tak kata medik ada tiada, karena awak hindar sarpe ada hani kerana. Ikan budu thama, pradiksha berkerja tiada. Yang kiri mana pradiksha? Yang mana sarpe dia panji, dia mana? Sarpe dia panji. Ima kerana sahaja ini tidak dengen, asalnya dwesha, adibi monte hetu, handunah dana monte kena memegi ekek krama monte, dwesha hatadana monte, vivida krama monte, ina monte dwesha tiena monte kena handunah dana monte nama dana, pelak dwesha, matuwenne neh, arumunu enakan. Keris kekari tiada, keris lapar tiada tu nak. Ekap anusya wasiat beratnya. Itu tu le tiada, matu ini naya. Ida ini kan gimana balal. Ina kita parimuttahan awastha, matu wimingi nama muda. Matu wimingi nama awastha, parimuttahan muda. Ina kita, ekap kiat juga bina muda. Anusya awastha apa? Ini adunle kekayaan ini tiada muka, keresuara subahwe. Ina kita pariyutthana awastha apa? Nagi emingi awastha apa? Ina kita ikut kriya apa kerana muka? Kriya apa yang dulu muka? Ibagi keresuara ahara tu nai, mana desa tiemai? Ini adunle tiada, arunu awe gaman. Pati ke arumu awe gaman, katina arumu awe gaman, akamenti arumu awe gaman. Pelak akamenti arumu pelak, pelak akamenti arumu jiwitnya ogi sila boh akamenti arumu mana berdua? Jiwitnya boh akamenti arumu, ader berdua tak akamenti berdua. Ekamenti hindam berdua tak akamenti. Apitaham mana Nanda Kumar yang kita tahu di, jana pada kalyani yang kita tahu di, Nanda Kumar ya jana pada kalyani, Emotante, tama, lassana pemutante, samudera reanan dekila, benama lila tina pot, jana pada kalyaniya, tetik besne hinda, mahana wela kupati lewe chananda, bagi betul mahanse samudera dibilo kekihama, kartu duku makarane, jana pada kalyaniwe, magadi dekte, pichila gebu. Wendiri juga tu cuma kerana ni kata orang tu, alat alam pun ini macam, barangnya alam pun orang tak kira ini pula. Ini sah, ini mandresi, etibi macam he tu, kan kelas etibi macam he tu, kelas etibi macam he tu, yang mana pula, pelak, jiwitnya bos meh ini tu pula, ev ayah, budgal itu sah dewa lalu tu, ada apa pula, apa yang tinggi mana pula. Itu betul. Kalpana kerana dulu, pelak jiwitnya odi sila bodak mana kemen tu nih muka teriik betul. Adale betul lobe, preme. Adale ekat apa kemen tu pelak dini? Ehi men ekpora beda kati. Tawat dalu kati, tawat ekpora hat. Lobe itu siapa mohon ya ekat bandiran tiada dharma. Alamang, obatat muli jiwit dharma ya. Kelas ekonomi mana he tu tiapa? Untuk kata muda kiri tama sanksik tu lagi. Wedhi kalau kita, kata cukup musukur desi nawi, bahagut mahasi anu kata awak kedirat ekonomi kata, kata cukup musukur desi nawi. Wedhi kalau, pelibat tu loko kiri tiap kalau kita tiapa kan ehirake, itu ama yang apa? Sah, tama mai tiri sampana. Kantawak kekira. Mereka kita serva sampai mungkin kahli kekira, dasya kekira. Mereka kita hektaran barang dulu nama, mereka kita hektaran mai kita sampai lagi tidak kekira. Eka dah besar. Mereka kita jika
නිදා ගන්නවා. දහවල වෙනකන් නිදාගෙන එදවස අර වේදිකාව හැවදිලා බලනවා මැදි දහවල වෙනකන් නිදා ගන්න. අසලින් වැදගත් නැහැ කිව්වා. එහි වෙම අකුරල යන්න ගියා පළවෙනි දවසේ. දෙවෙනි දවසේ මැදි කල්පනා කරලා අපේ ස්වාමී දිරියට තරහ නැතුවනේ මේ තරහ තියමක් වෙන්නන්නේ නැහැ. අද වෙන්න අරමුණු නැහැ. දෙවෙනි දවසේ ඊට වඩා වැඩිපුර නිදි ගත්තා. එත් පළවෙනි දවසේ ඇහිවම ඇකුලුවාට දෙවෙනි දවසේ ඊට වඩා ක්‍රියාකාරමක යෙදුණා වැන්නහකට. කාලෙට හිතුණා ඇත්තටම මෙයාගේ තරහ කොච්චර ප්‍රමාණයක් තියනවාද කියලා බලන්න. තුන්වෙනි දවසේ ඊටත් වඩා නිදි ගත්තා. ඒ දවස ඇහිවම ඇකුලුනේ නැහැ. බැනුම් බැන්නේ නැහැ. දොර පොල්ලෙම වලුනේ. කාලේ ඔළුවේ පිරාගෙන ජනකමක් කියගෙන ගිහලා තියෙනවා. ඔන්න වේදිකාවේ හිට කියලා. මම එක එකේ අරමුණු එන්ටෝනේ. අරමුණු එන්ටෝනේ කෙලස් මත වෙන්නේ. ඒ නිසා අද දවසේ අපගේ යෝජනාව ද්වේෂයේ ඇතිවීමට හේතු නම් අරමුණු. අරමුණු මොකද? අරමුණුත් එක්ක හිත දුෂ්‍ය වෙන්න පුළුවන්. ප්‍රබස්සර විධම් වික්‍රම චිත්තම් ප්‍රබස්සරයි නමුත් අරමුණු එක්ක දුෂ්‍ය වෙන්න පුළුවන්. ඒ නිසා අරමුණු එක්ක දුෂ්‍ය වෙන හිත ඉතා හොඳින් තබා ගැනීම සඳහා ඔබ උත්සාහ වඩන්න ඕනේ. තව කරුණු බොහෝ තියෙනවා අපිට සාකච්ඡා කරන්න. නමුත් කාලය අපිට ඊළඟ කොටස් දෙකට ඉඩ තබා දිය යුතු නිසා අපි ගෞරවයෙන් ලොකු සංඝහන්සේට ආරාධනා කරනවා. ද්වේෂය නැති කිරීමෙන් ලැබෙන සුවය පිළිබඳව අපි මෙතනවත් කරන හැටියට. හොඳයි. දැන් අපි අපේ ශිලවන් ස්වාමීන් වහන්සේගේ පැහැදිලි කිරීම ඇතුලේ තේරුම් ගන්න උත්සාහ කරා. පරිසරික කාරණා මත ඒ අරමුණු එක්ක අපි කටයුතු කරන ආකාරය මත আদি විවිධ හේතු සාධක මත අපේ ද්වේෂය වර්ධනය වෙන්න පුළුවන් කියන එක. ද්වේෂය උපදින හෝ පවතින හේතු එක හේතුවක් ලෙස පෙන්වන්නේ නැතුව උන්වහන්සේ ඒකට බහුවිධ හේතු ගණනාවක් අපට මේ දේශනාවේදී පෙන්වලා දුන්නා. දැන් මේ සාකච්ඡාවේ ඊළඟට අපි බලන්න ඕන ද්වේෂය නැති කරගත්තොත් අපිට ලැබෙන ලාභ මොනවද කියලා. මොකද මේ ලාභේ තේරුම් ගන්නේ නැතුව අපි ද්වේෂය නැති කරගන්න අවශ්‍ය උද්‍යෝගය ඇති වෙන්නේ නැහැ අපේ. මොකද හේතුව අපි දැන්ට හිතන් ඉන්නවා මේ ඕනවට වඩා මේ හොඳ වෙලත් හරියන්නේ නැහැ කියලා. ඒක ඇතුළෙම අපේ හිතට කියලා දීලා තියෙන එකක් තමයි අපි දිගටම මේ දේශයේ විසින් අපිට ලාභ ගෙනල්ලා දෙනවා කියන එක. එතකොට තරහව දේශය ටිකක් හරි පවත්වාගෙන යන්න ඕනෑ කියන එක ලෞකික කටයුතු කරනකොට අපේ යටිහිත පිළිගන්න එක. එහෙම ඉඳලා හිටලවත් තරහෙන් කටයුතු නොකරොත් ඒ හින්දම මිනිස්සු නරක් වෙනවාය, ඔළුවට අත සෝදන්න වෙනවාය, එහෙම අපිට තියෙන අදහස. ඉතින් අපිට ද්වේෂය දුරු කරගන්න නම් ද්වේෂය නැති සිතක තියෙන ලාභය අපි අඳුර ගන්න ඕනේ. ද්වේෂය නැති සිතක ලාභය නම් මෛත්‍රී සිතක තියෙන යහපත් බව. මෛත්‍රී සිතක් නිසා අපිට ලැබෙන ලාභය තමයි ද්වේෂය නැති සිතක ලාභය ගැන අපිට කතා කරනකොට කතා කරන්න ලැබෙන. පළවෙනි එක. පරණ අධික තරහ තියෙන දවසට අපිට නිින්ද යන්නේ නැහැ. අධික තරහෙන් ඉන්න දවසට ඇඳේ කී අතකට නම් පෙල්ලෙනවා. නිින්ද යන්නේ නැහැ. නිදා ගන්නවාමයි කියලා උත්සාහ කරත් ආයෙත් තරහ ගියපු කාරණාව මතක් වෙනකොට නැගිටිනවා. වතුර බීලා ආයෙත් කරගෙන කාමරේ වටේ. ආයෙත් උත්සාහ කරන නිදා ගන්න. මෙහෙම ගත්තාම අධික ද්වේෂයකින් අධික ක්‍රෝධයකින් තරහකින් ඉන්න දවසට ඔබට අත්දැකීම් ඇති. රෑ දෙකට හරියක් වෙනකන් නිදා යන්නේ.
desa nanti kita katanya palave ni mana labe tamai bagutuna si desa na karena sukam supati, modal ni dia, bohom sepasi ni dia, desa nanti das, balan kahatik kau terandu nanti das ada, ayat ini kini di bawah sekian di bawah, kedera apa pas kedera ya ikkawat muka kah terandu agneta. Manasa ithama honda samakami mattamaka thibuna nan api angapatha dowane karagena sayanasaneta yanawa vitarai matakade api sukam dan taraha giyapu dawasata wenne sukam nemei ithama dukkitawa tamai api nidaganna Tanggal lala, amaruin nidaga, tetap mau kata itu pahwin nida, dalal belawat itu berte yang lori. Atau amar, pahat bel wadi nak kota. Wenada tetap wada apa suatu dana nomor net, dana nomor kata rakma mahabesakarai, rakma besakarai. E besakarai, ala tarah kekka asahanin nagi tika. Hebei, ninda tetap kemeting. Pilikuleng apiriyave negitinne, bohom santosa negitinne, sukkang patibujja, pibidenne, avadivenne, hari satuti, hari sapavatta, hari truptimat manas, truptimat manasakin negitinne, pibidenne, ilangata, e atharathura, tarahen krodhen innakota, etata pena heena kohomada, nahi passe pannana. පාතාල වලින් වැටෙන්න යනවා වෙඩි තියන්න ඔන්න මෙන්න එනවා පොල්ලක් අරන් පන්නන් එනවා මෙහෙම අතිශයින් භයානක ලතෝනි දීගෙන නැගිටින බය හිතෙන නිින්දෙන්ම අඬන තාම නරක හින තමයි මේ මොකද හේතුව නිදා ගත්තට පස්සේ අර සබ්කොන්ෂස් එක අවදි වෙලාද නැද්ද එක අවදි වෙලා වෙන විදියකට ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා යටි හිතේ තැම්පත් වෙච්ච ඒව මතුවෙන්න පටන් ගන්නවා හැබැයි මතක තියා ගන්න ඕනේ ඔබ ද්වේෂයෙන් තොරව නිදාගත්තු දවසට එක පෞකාර හීනයක්වත් පේන්නේ නැහැ හරිම හීනයක් දැක්කත් නැගිටින්න හිතෙන්නේ නැති තරම් ආසහිට ඒකෙම ඉන්න හීන නැගිට්ටම හිතන්නේ අපරාධය හැරුණේ මොකද හේතුව ඉතාම ප්‍රිය භාවයක් ඉතාම මනාප භාවයක් සූපත් භාවයක් ඇති වෙන ලස්සන හීන පේනවා දේශේ නැති දවසට මිනිසෙකුට අත්‍යවශ්‍ය මේකක් නේ සැපදායි නින්ද සැපවත් නින්ද කියන්නේ පැය 6 7ක් සැපසේ නිදා ගන්න පුළුවන් නම් මිනිසෙකුට කොච්චර ලාභයක්ද ඒ ලාභේ ලබා දෙන්න මතක තියා ගන්න කුමකටවත් බෑ හිතට තරම් මොන හිතටද අද්වේෂ සහගත හිතට මෛත්‍රිය පුහුණු කරපු හිතකට මෛත්‍රිය වැඩුණු හිතකට තරම් සැපවත් නිින්දක් ලබා දිය හැකි මෙට්ටයක් තාම නිර්මාණය වී නැත මොකද දවසක් ඔසල රජුරෝ භාග්‍යවතුන් වහන්සේකින් අහනවා ඔබ වහන්සේට සැපෙන් නිදාගන්නේ මමද කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා මම ඉතින් Idagane tane tirieka, tano kolo beling hadabu, me podi azeneka, obutuma koma tentang, tuma kienu, tuma kienda, sarasala sakasala tiene hadi, kasi zadua turala, pavi chikar nende, widi akieno wistreta, habai denna geninda gena saka chavi di kotol rajuru kienua, nidagan na giam mata kene asual kota sik minya kerala gahano dadane. Arya senawa sangvidhanaya kollada dannae bhagyavathuna hansa sandahan karana e wage prashna mata nan ekak nae occhara honda andagut nae habai mata hondata nidaha ganna puluwa e kiyanne dedenama rajakiyayo dennek ne budhu rajun tathagatayan wahanse me maha sasane godanagapu apita anuwa rajawaraya Unwahanseta
තනතිරියෙත් හොඳට නිදි යනවා. කෝසලේ පාලනය කරපු රජුට කසීසලු අතුරපු හොඳම ඇතිරිලි සහිත ඇඳක් තිබුණත් හොඳට නිදි යන්නේ නැහැ. ප්‍රශ්නේ තියන්නේ ඇඳේ හෝ මෙත්තේ හෝ ඇතිරිලි වල නෙමෙයි. හිතේ. හිතේ තියෙන ප්‍රශ්නේ. ඒ ඔබට ඇත්තටම තරහ දුරු කරගන්න, අඩු කරගන්න, පාලනය කරගන්න පුළුවන් වුණොත් සෝපත් නින්ද කියන ලාභය ලැබේ. සෝපත් නින්දක් ලැබුණොත් සෝපත් පිබිදීම කියන ලාභය ලැබේ. ඊළඟට ඒ දෙක අතරතුර බොහොම සෝපත් කාලයක් වෙයි, භයානක නපුරු හීන පේන්නේ නැහැ. දැන් බය හීන පේන අයටත් උත්තරයක් තියෙනවා. මේ පාන්දරින් සැනසille නැගිටින්න ඕන අයටත් උත්තරයක් තියෙනවා. ඇඳට කියපු ගමන් නිදා ගන්න ඕනේ කියලා හිතනවා නම් කවුරු හරි එයාටත් උත්තරයක් තියෙනවා. ඒ උත්තරේ තමයි අතහරින්න දෙයක් තියෙනවා. මොකද අතහරින්න ඕනේ? මට අකමැති සියල්ල නොවේවා කියන හැඟි. මම අකමැති, මට අකමැති දේවල් නොවේවා, නොපෙනේවා, නොදැනේවා කියන හැඟීම විසින්නේ මේ ද්වේෂය අපි ඉස්සරහට ඇදගෙන යන්නේ තරහේ, ක්‍රෝධයෙන්. අන්න ඒක නවත්ත ගන්න. මොකද මට එවැනි අකමැති දේවල් ප්‍රමාණය වැඩි වෙන්න අර සැනසිලි සහගත ජීවිතේ මට නැති වෙනවා. ඊළඟට අපි හරියට බලාපොරොත්තු වෙන එකක් නෑ මේ අනිත් අය අපිට මේ කැමති වෙන්න ඕනේ කියන. හරියට අපි අහනවත් එකනේ. මට කැමතිද? මට ආදරේද? මාව ඕනිද? අවමාන. මිනිස්සුන්ගෙන් අහනවනේ. මිනිස්සයෝගෙන් එහෙම අහලා එහෙම බලාපොරොත්තු වුණු පළියටම මිනිස්සු අපිට කැමති වෙන්නේ නැහැ. මනුෂ්‍යයෝ අපිට කැමති වෙන්න නම් මනුෂ්‍යයින්ට අපිට කැමැත්තක් ඇති වෙන මනසක් අපිට තියෙනවා. කොච්චර හරි දත් මිටි කකා දත් විලිසගෙන රණ්ඩු වෙවි, මූණේ ලේ පොදක් නැතුව එල්ලගෙන කොණ්ඩහට්ටි වගේ හදාගෙන ඉන්න අය අපෙන් ඇහුවොත් මට කැමතිද කියලා. එතකොට කියන්නේ ඔයාට කැමති වෙන්න නම් අපේ ඔළුව නරක් වෙලා තියෙනවා. ඔය ඉන්න හැටියට කැමති වෙන්න. ඇත්තටම අපි අනිත් අය අපිට කැමති වීම කැමති නැති ඇයි කියලා අපි ඒගොල්ලොත් එක්ක ගැටුණට එයාලට අපිට කැමති වෙන්න තරම් අපි යහපත් චර්යාවන් තියෙන්නේ. එවැනි යහපත් චර්යාවන් අපෙන් එළියට එන්න නම් අපිට හොඳ මනසක් තියෙන්නේ. තරහෙන්, ක්‍රෝධෙන්, වෛරෙන් ඉන්න කෙනෙකුගේ හිත එවැනි දේවල් වලින් නම් පිරලා තියෙන්නේ. එයාගේ මූණෙන්ම පේන්නේ මොනවද? මුන්නන් තරං එළිය ලස්සන කරන්න හැදුවත් හරීම නපුරුකම, දුෂ්ටකම එළියට එනවද නැද්ද? එළියට එනවා. ද්වේෂය නැති කරගත්තොත් ඔබට ගොඩාක් අය කැමති වෙයි. භාග්‍යතුනාස් වදාලා මනුස්සානං පියෝ හෝති. මිනිස්සු ඔබට ප්‍රිය වෙයි. මිනිස්සු ඔබට ආදරේ කරයි. මොකද ආදරේ දැනෙන කෙනාටනේ ආදරේ කරන්නේ. කාගේ හරි ගාවින් ආදරේ දැනෙනකොට එයාට ආදරේ කරනවා. කාගේ හරි ගාව අපිට ප්‍රිය වෙන්න කාරණා දැනෙනකොට අපි දන්නේම නැතුව අපේ මනස එයාගේ ගාවට ඇදිලා යනවා. ඒකට ඔබ පදනමක් විදිහට හදාගන්න ඕනි තරහව, ක්‍රෝධය, ද්වේෂය, වෛරය කියන නරක මනෝභාවයන් ඔබේ හිතෙන් අයින් කරගන්න ඕනි. නැතුවනම් මොන දේවල් කරලා කය සැරසුවත් මූණෙන් අරග පේනවා, ඇස් දෙකෙන් පේනවා. සරසන්න තියෙන ඔක්කොම ටික කරලා ගන්න කියන ඔක්කොම සැලෝන් වලටත් ගිහිල්ලා හැබැයි මූණු එම්බාම් කරලා වගේ පේනවා ඇස් වලින්. ඒකයි ඒ හේතුව තමයි අර ඇතුලේ ප්‍රශ්නේ. ඇතුලේ ප්‍රශ්නයක් තියෙන වෙලාවට එළියෙන් කොච්චර වහන්න දඟලුවත් වැහෙන්නේ නැහැ. ඒක පේනවමයි. එනිසා ඔබට අනිත් අය ප්‍රිය වෙයි, මිනිස්සු ප්‍රිය වෙයි ඔබ මෛත්‍රී සාගතන. ද්වේෂය දුරු කරන්න අන්න ඔබට ලාභ ලැබෙනවා. ඔබේ හිත ඔබට ලාභ ගෙනල්ලා දෙනවා. ඊළඟට අමනුෂ්‍යානම් පියෝ. දැන් අමනුෂ්‍යෝ
ගැන කිව්වම තිරිසන් ප්‍රේත නිරි අසුරාදී සියලු කොට්ටාස කවුද? අමනුෂ්‍ය. අමනුෂ්‍ය කොට්ටාස. දැන් මේ කොට්ටාස අතරින් අපිට පේන කොට්ටාසේ තමයි තිරිසන් සත්තුනේ. අපි තරහින් ඉන්න වෙලාවට පූසෙක්ක්ත් එනවද අපේ ළඟට? අපි ගෙදරට එන්නේ කෝපෙන් තරහින් කියලා තේරිච්ච දවසට බල්ලා හරියනවද ළඟට? ඉමී මාරු වෙනවා, මූණ බලනවා, මාරු වෙලා යනවා. අද කණ්ඩ වෙන්නේ කියලා බල්ලත් දන්නවා. ඒක ඒක ස්වභාවය. එහෙනම් බල්ලෙක් පූසෙක්ක්ත් ළඟට එන්නේ උග්‍ර දේශයෙන් ඉන්න දවසට. ඒ කිව්වේ අමනුෂ්‍යයොත් දැන් අපිට පේන අමනුෂ්‍යෝනේ තිරිසන් අපා ඉන්න අය නොපෙනෙන අමනුෂ්‍යයෝ කොයි විදියට අපිට ප්‍රතිචාර දක්වයිද? ප්‍රේත කොට්ටාස වෙනත් භූත වැනි වෙන බවවල ඉපදිච්ච කට්ටිය ඒගොල්ලෝ අපිට ප්‍රියමනාප වෙනවා නම් ඒ කියන්නේ අපිට නරක ප්‍රතිචාර දක්වන එක නවත්තන්න ඕනි නම් අපේ පැත්තෙන් එයාලට හොඳ දෙයක් පෙන්න අපේ පැත්තෙන් හොඳ දෙයක් දැනෙන්න ඕන. ඒකේ අමනුෂ්‍යයොත් ඔබට ප්‍රිය වෙයි, අමනුෂ්‍යයොත් ඔබට හානි කරන එක නවත්තයි, අමනුෂ්‍යයෝ ඔබට අකමැත්තෙන් කරන දේවල් වලින් වළකී ඔබ ඇත්තටම ද්වේෂය දුරු කරගෙන නම් වෛරය ක්‍රෝධය නැතු වෙනවා. ඇත්ත වශයෙන්ම හතුරු පරද්දන්න තියෙන හොඳම එක තමයි හතුරු කන්න බරන. හතුරට හතුරු කන්න බරන. අක්කෝ දෙන ජිනේ කෝදන් කියලා ධර්මයේ තියෙන ක්‍රෝධය පරද්දන්න තියෙන හොඳම ක්‍රමය තමයි මොකද්ද? අක්‍රෝධය කියලා. يعني ද්වේෂයෙන් අපි කෙරෙහි කටයුතු කරන කෙනාට අපි අඛණ්ඩව අද්වේෂයෙන් පිළිතුරු දෙන්න පටන් ගත්තොත් මතක තියාගන්න එයාට අඛණ්ඩව ඒ මනෝභාවය ගෙනියන්න බැරි වෙනවා. ඔය ගොඩාක් අයට අපි ඇත්ත වශයෙන්ම මේ අපි හිතන් ඉන්නෝනේ යා කවදාවත් අපිට හොඳ ප්‍රතිචාරයක් දක්වන එකක් නැහැ. ඒ නිසාම අපි මූණු වෙල්ලන් යාලා ගාවින් යනකොට යනවා. මම ඔබට යෝජනා කරනවා ඔබේ ජීවිතේ පුහුණු වෙන්න උත්සාහ කරන්න හැමෝටම ප්‍රියශීලීව කතා කරලා අකමැති අයට කැමති අයට දෙගොල්ලට ඔබට ආසයි කියලා පේන අයට ඔබට ආස නැහැ කියලා පේන අයට දෙගොල්ලටම ප්‍රියශීලීව කතා කරන්න උදේට හමු වුණොත් ගුඩ් මෝර්නින් කියන්න හැන්දෑවට නික්මිලා යනකොට සුබ රාත්‍රියක් කියන්න වෙනස් වෙන වෙනස් වෙන සියලු දෙනාගේ හැසිරීම වල ප්‍රතිචාර වෙනස් වෙනවා. භාග්‍යතුනාත් වදාලා අමනුෂ්‍යය. ඔය ප්‍රේත කරදර, භූත කරදර, අමනුෂ්‍ය කරදර ඔය කියනනේ අපි. අපිට තියෙනවා හරියට කියලා. ඒවා වළක්වන්න තියෙන හොඳම බේත තමයි ද්වේෂය, ක්‍රෝධය තමන්ගේ හිතින් අයින් කරන එක. මොකද ද්වේෂය, ක්‍රෝධය තමන්ගේ හිතේ බලවත් වෙනකොට තමන්ගේ ආධ්‍යාත්මය දුර්වලයිද නැද්ද? දුර්වලයි. ඒගොල්ලොන්ගේ ඇතුළට ඔය වගේ මල ප්‍රේතයින්ට රිංග ගන්න හරි අවස්ථාව තියෙනවා. ආහාර තියෙනවා. කුණු වෙච්ච ලේනි තියෙන්නේ. අපි විනාශ කරන්න කෙනෙකුට ඇතුල් වෙන්න පුළුවන්. දත් මිටි කකා ඉන්න එකේ තියෙන භයානකකම ඕක. පැය 24ම තරහින් ඉන්න එකේ තියෙන භයානකකම ඕවා. අමනුෂ්‍ය බලවේග වලට අපිව මෙහෙවන්න ශක්තිය ඉන්න පුළුවන්. එහෙන් බලවේග ඉන්නවා කියලා බුද්ධ ධර්මය කියනවා. ඇහැට දැකලා නෑ අපි තථාගතයන් වහන්සේ විශ්වාස කරනවානේ. එවැනි බලවේග වලින් හරි කිසිම කරදරයක් වෙන්නේ නෑ. අපිට පේන බලවේගනේ තිරසන් සත්තු. තිරිසන් සත්තු ආරේ ඇත්තටම හදවතින්ම මෛත්‍රී පුහුණු වෙන කෙනෙකුට කරදර කරනවා අඩු. හිංසා කරනවා අඩු. එඳේ ඉගෙන හිතා. මනුස්සානම් තියෝ හොති, අමනුස්සානම් තියෝ හොති නේද? ඊළඟට දේවතා රක්ඛන්ති. ඒ වගේ අයව දෙවියෝ ආරක්ෂා කරන ගොඩාක් අපි දෙවියන්ගෙන් ඉල්ලනවා මොකද්ද? පෙවරගෙන අලුත් අවුරුද්ද වැඩිපුරම ඉල්ලුවේ දෙවියන්ට පින් දීලා මේ අවුරුද්ද නම් ලෙඩ වැටෙන්න දෙන්න එපා, කරදර වෙන්න දෙන්න එපා, ඉරේ විලංගුවේ වැටෙන්න දෙන්න එපා, වාහනයක් පෙන්න එපා නේද? ඔහොම දෙවියන්ගේ ගොඩාක් අපි ඉල්ලුවා මේ ආරක්ෂාව. භාගතුනාත් දේශනා කරනවා අපිට ඔබට දෙවියෝ ආරක්ෂාව සපයාවි. කොහොමද? ඔබ ද්වේෂසහගත කෙනෙක් නෙවෙයි නේද? ඔබ කාටවත් වෛර කරන්න නැත්තම්, ක්‍රෝධ කරන්න නැත්තම්,
Dewata arakkanti deviyo obawa araksha karai. Ekak mage aruna mukha wanno vipasidati ne lassana wenna api kochchara dewal karana. Paya ganam minissu pipinya peti muni tiyang innawa. Gasla pula gannawa, yogurt ula gannawa ne kochchara dewal karanoda minissu. Atawase ma muna lassanta tiyagena godak minissu mahanse enawa. Man kiyanne lassanta innaka narakai kila. Ewayin mokak hari upasthanayak hambena nan eka karaganna wisaga ganna epa. Ehi prashnaya ne. Oy parani minissu lassana wenna kila vividha de ne kaha gannawa, kohomba kolaga. Vividha de karane. Minissu kawuruth lassana wenna kemathi. Anita ya tamanta lassanai kiyenawata kemathi. Samarena prayarin lawli gaano nemei sudu wenawa kuwoth bone unuth inna. Echcharatama e lassana wimata thiyena priyakama kematha pudum ekak. Eka hinda eveni welendanta me apiwa rawattanna unath lesi vela thiyena. Bhagyathunase desana karana obata muna lassana karaganna onna. Mokada karannone taraha ganna nathuwa. Mukha wano, vipasi dadi, maitri, advesi tiyana lassana manisansa tamai, muna lassana. Ekata bahira alankarana nathi unath, oba priyamanapai. Anitha oba diha balana asai. Mokada hetuwa, obage athule dvesha krodha ne. Me vidiyata giyot, mata thawa kiyanna puluwan, anisansa dvesha nathi karagattot, anisansa kiyada? Ikolah. Nah, sarala mama kata tuh, anti mana makian ani tanse tamai, meru nama Brahma loko itu. Brahma loko pagu hoti kira kira nih, metta ani tanse utri kira. Bambu loko itu nih meru nama, farloko asai. Sarala mungkin buat, atta teman taraha dvesha krodhe kaya nih, manusi tiennya ukrama arbudakari avasthavan. ඒ අර්බුදකාරී අවස්ථාවේදී ගත්තු තීරණ වලට අපිට මොනවද වෙලා තියෙන්නේ? දත් පිටි කකා හා ගියපුවා. දත් පිටි කකා අස්සන් කරපුවා. තරයෙන් බැන බැන කරපු දේවල්. වෛරෙන් ක්‍රෝධෙන් මත්ච්ච මනසකින් ගත්තු තීන්දු. පස්ව භයානක විපාක ගෙනල්ලා දීලා තියද නැද්ද? ගෙනල්ලා තියෙනවා. මම ඔබට යෝජනා කරනවා ඔබගේ ජීවිතේ ඔබගේ වැදගත් තීරණ ඉතාම නිවැරදිව ගන්න නම් ඔබ ද්වේෂය නැතුව තීරණ ගන්න. තරහ ගියපු වෙලාවට එක තීරණයක් ගන්න. තරහ ගියපු වෙලාවට එක තීරණයක් ගන්න එපා. දැන් මේ මම සහ සීලවන් ස්වාමීන් වහන්සේ මුණ දෙන අභියෝගය තමයි මෙතන මේ පොඩි ස්වාමීන් වහන්සේලගේ වැඩ නිසා එන තරහ. ඒගොල්ලෝ කරන සමහර වැඩවලට එන තරහවල් වලට පැන්නුවා නම් මෙහි එක්කෙනෙක්වත් නැහැ ඇත්තට. මේ වෙනකොට අනිගෙදනේ බහලා නිරන්තරයෙන්මත්. මොකද හේතුව? ඇත්තටම දේශේ ක්‍රෝධේ නේවා කරන මොකද ඉබයි කියන එකම නේ කරන්නේ. කරන්න කියන එකමයි නොකර ඉන්නේ. මේ ඉබයි කියන එකමයි වැඩිපුර කරන්නේ කරන්න කියන එකමයි නොකර ඉන්නේ. Oh, pilih belak netu keran. Awalasan itu dia lekaran, keran lagi ini. Epaik ini bukan nomor ekor keran. Ah, hadiah kita turu kala keran. Hari ini mau turu keran. Itu, ini tarah awal balat ta tindu gak ta nang. Atau sih memang mungkin kau agi mian itu nebahal dah. Ekko ena tarahawal walata gahuwa nam melahata api dennama weli kada. Api dennama weli kada aye kisi sakayak naha. Mokada echcharata taraha ne yokorana. Api e wage welawata etta wasenma mama me Sirwan Swaminathan sissiyo barawa inne. Unahandata kiyala tiyene samahara ewa dakkama e welawaye pratichara dakwanna yanne epa mamath aawama api sahakatcha karalama uttarayak. Parapatala deval dakkama visheshayen mama rataka inna welawaka nan kisima teerneyak ganna epa kiyala man vishesha illim karala yanne mama davas 2 3 kin ho 10 15 kin enakota samaharata ara teerney ganna ona tattwekut naha meha wenas wenawa
ඉන්දා ඔය තරහෙදී ලොකු තීරණ ගන්න එපා. ලොකු තීරණ නෙමෙයි පොඩි තීරණයක් ගන්න එපා තරහෙන්. තරහෙන් ගත්ත හැම තීරණයක්ම අපේ ජීවිතේ වැරදිලා තියෙනවා. හරියට වැරදිලා. ඒ නිසා තරහ කියන මනසත් අනිත්‍යිත චෛතසික ධර්ම වගේම ඊටාම වේගෙන් වෙනස් වෙනවද නැත්? වෙනස්. ඒක ඉන්න. ඒ වෙලාව ඉවසන්න. ඒ වෙලාව දරාගෙන ඉන්න. ඔබට ඊටාම නිවැරදි තීන්දුවක් ගන්න අවශ්‍ය සමකාමී මනස ඔබට එනවා. මොකද ඔබගේ ජීවිතේ ලැබිච්ච අත්දැකීම් වලින් දන්නවා ඇති වෙච්ච තරහවල් කවදාවත් එක දිගට දවස් 20ක් තිබිලා නෑ. ඒ ටෙම්පරේචර් එකේම තිබිලා නෑනේ. ඒ උෂ්ණත්වයේම තිබිලා නෑනේ. තරහ ඇති වුණාම පළවෙනි පැය කොහොමදනේ? හැබැයි දෙවෙනි පැය යනකොට තව ටිකක් එහෙම වෙලා. සමහරට පැය 24ක් යනකොට ඒ මට්ටම නෑ යාන්තම් ආපහු අකමැත්තක් විතර. ඒ හින්දා කලබල වෙන්න එපා. ද්වේෂය දුරු කරගෙන හෝ පාලනය කරගෙන තමයි ඔබ ගන්න තීරණ ගන්න ඕනේ. ඒකේ ආනිසංස තීරුම් ගත්ත කෙනෙක් නම් කවදාකවත් ද්වේෂෙන් තීඳු ගන්නෑ. ද්වේෂෙන් තීඳු ගන්නේ නැති වුණොත් අපිට පුද්ගලික වෙන හානි ගොඩාක් අවම කරගන්න පුළක් අපිට. ඒ නිසා ද්වේෂය නැති තත්වයක් අපිට උදා කරලා දෙන සැනසිල්ල තව විග්‍රහ කරන්න පුළුවන් පැය ගාණක්. නමුත් මම තවදුරටත් ඒ ගැන කරුණු කියන්නේ නැතුව මම සීලවන් සායනහන්සට ආයෙත් අවස්ථාව යොමු කරනවා. ද්වේෂය දුරු කරගන්න නැත්තම් මේ මනෝභාවයේ එන වෙලාවට ඒක කලමනාකරණය කරගන්න අපිට සංක්ෂිප්තව ක්‍රම කීපයක් කියලා දෙන්න කියලා. මොකද දැන් වෙලාව 8යි කාලයි. අපි තව විනාඩි 10කින් මේ දේශනාව නිම කරන නිසා උන්වහන්සේට අපි ආරාධනා කරමු. තරහක් එන වෙලාවට අපි මොනවද කරන්න ඕනේ? ද්වේෂය දුරු කරගන්න. එහෙමයි සම. අපි තාපු තරහ අපේ ශරීරයේ කෝ වචන වලින් ඇත්තටම පිට වුණා නම් ඇති වෙච්ච තරහ මම හිතන්නේ වෙලක් වෙනවද දැන් අපිත් නැහැ අපේ වටේ ඉන්න අය ගොඩක් නැහැ. ඔයාලා කියන්නේ දීසි වචනක් නෙවෙයිනේ. ටික බඩ දෙන්න ගහන කන බැලෙන්න ගහන කොම්බ රිවට් වෙන්න ගහන පොඩි එකක් කියන්නේ එහෙම ගැහුවා නම් අර ලොකු සන්නාසි ඉව වගේ ගොඩක් කරති මෙතන නෑ වැලිකට ඒකෙම තේරෙනව නේද අපි යම් පාමානිකව හෝ මොකට හෝ එක බය වෙලා පීතියට බය වෙලා නැත්තම් සමාජ බලපෑම් වලට බය වෙලා නැත්තම් ගෙදර ඉන්න අයට තියෙන ගෞරවයේ ඉන්න. එහෙම නැත්නම් තාම තව කෙනෙක්ට දරුවම් කරන්න නිසි වයසට පැමිණලා නැති නිසා කොමනෝ කාරණාවකින් අපි පාලනය වෙලා ඉන්නවා කියලා දෙවිසේ ක්‍රියාත්මක කිරීමේ. හැබැයි ටිකක් බලයක් හම්බුනහම බුද්ධය කවුද කියලා බලන්න ඕනේ. බලය හම්බෙන්න ඕනේ කියලා නම් බුද්ධය කවුද කියලා බලන්න ඕනේ. එතකොට දැන් ද්වේෂය නැති කිරීමේ මඟ අපි කවුරුත් අපිට ආපු සීළු ද්වේෂ තරහ උපරිමයෙන් ක්‍රියාත්මක කරලා නැහැ. ක්‍රියාත්මක වෙච්ච අවස්ථාවත් ඇති නමුදු අපි හැම අවස්ථාවකම ක්‍රියාත්මක කරලා නැහැ. පිට කරලා නැහැ. අපි යම් ප්‍රාමාණිකව දන්නවා මේක ඒතරම් යහපත් දෙයක් නෙමෙයි. මේකින් මට ප්‍රයෝජන හම්බ වෙන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ ඒ එලෙසම දේශනා කරනවා යම් දෙයක අවැඩ පිළිබඳව ද්වේෂයෙන් ඇති වෙන අවැඩ පිළිබඳව විපත් පිළිබඳව කල්පනා කරලා ඒ කෙලෙස නැති කරන්න උසබඩන කියලා ආගාත පටිවිණිය වගේ සූත්‍රවල සඳහන් වෙලා තියෙනවා. එහි තියෙන විපත එක මට ගැළපෙනවා. සනාස නමක් හැටියට මට ගැලපෙනවා. ඊයේ නම් එයා තාත්තා කෙනෙක් නම් තාත්තා කෙනෙක් හැටියට මට ගැලපෙනවා මගේ දරුවෝ ඉන්නවා. බිරිඳක් නම් මම අම්ම කෙනෙක්
සහ ස්වාමී කියලා සලකන කෙනෙක් මමත් මට කරගෙන. දරුවෙක් නම් දරු මාතෘකාව ඉදගෙන මට කරගෙනවා. ආදිමයි. එක කල්පනා කරන්න කියලා. ඊළඟට ඒ සූත්‍ර දේශනාවේම නැවත විග්‍රහ වෙනවා සංහසෙ ලකුසංහස මතක් කර විදිහටම මෛත්‍රිය දිනු කරන්න කියලා. මේ සිත දිනු කරන්න කියලා. ඒකට අපිට කාරණා කාරණා හොයාගන්න පුළුවන් ඇති වෙන්න මෛත්‍රිය දිනු කරගන්න. මොකද හේතුව අපිට මෙහෙම මේ ජීවිතේ මෙහෙම පහසුකම් නැතුව ජීවත් වෙන්න මම හිතන්නේ අපේ අපිට හම් වෙන වේතනයෙන් නැත්නම් අපිට හම් වෙන මිනුමුදලින් මේ සියල්ලම සම්පූර්ණ කරගන්න පුළුවන් වෙයි කියලා මේ සියල්ලම මිනිසුන්ගේ රහදී. මේ ආවශ්‍ය කරන ටයිම් කැටේ බව රහදී. දැන් මේ වෙදී ජල ජල විදුලිය තිබ්බත් ලංකාවේ බොහෝ දුරට ගලඟුරු වලින් තමයි ජල විදුලි මේ විදුලිය නිෂ්පාදනය වෙන්නේ. ගලඟුරු ගේන්නේ බොහෝ දුරට රටවල. ගලඟුරු ආකාර කියලා කියන්නේ ගිනි කඳු වගේ ස්ථාන. ඒ ස්ථානවල පණ නැහැලා මිනිස්සු වැඩ කරලා තමයි ඒව අරන්නේ. සල්ලි දින වෙන පුළුවන් ගන්නෙ. හැබැයි ඒ මිනිස්සුගේ දහ දෙකට වලින් තමයි මේ පෑන වලට අවශ්‍ය විදුලි නිෂ්පාදනය වෙන්නේ. තරමක්ගේ මෛත්‍රී කරන්න කාරණා හොයාගන්න. අද අපි පහසුකම භුක්ති විඳිනවා නම් ඒ පහසුකම යන්න ගොඩක් දුක් කතන්දර තියෙනවා. ගොඩක් දුක් කතන්දර තියෙනවා. අද අපි ගෙඩියක් කඩා ගන්නවා නම් පොල් ගෙඩියක් ගහකින් ගෙදරින් ඒක අපි ඉඳපුවා නෙමෙයි බොරුට තාත්තා අම්මා ආච්චි අම්මලා සිය තාත්තා ඉන්න බෑ. ඒගොල්ලෝ මේක ආරක්ෂා කරන්න කොච්චර වෙස ගන්නද? ඒකට හේතු හොයාගන්න ඕනේ මෛත්‍රී කරලා. හේතු හොයාගන්න ඕනේ තරහ වෙන්න උත්සාහ ගන්නවා වගේ හේතු හොයාගන්න ඕනේ. මෛත්‍රියට හේතු හොයාගන්න ඕනේ මෛත්‍රී කරන්න ඕනේ. පළවෙනි කයිට මෛත්‍රී ටිකක් අමාරුයි කරන්න. ඒ පුද්ගල චරිත අනුව චරිත තියෙනවා නේද? සද්ධා චරිත, රාග චරිත, ද්වේෂ චරිත, මෝහ චරිත, විතක්ක චරිත, බුද්ධි චරිත කියලා චරිත හයක් තියෙනකන් අනු චරිත ගොඩක් තියෙනවා. එහෙනම් කෙනාට මෛත්‍රී කරන්න බැරි වෙලක් චරිත වලට අමාරුයි. එහෙම හිතනම වෙලක් මන්නම් ද්වේෂ චරිතයක් නිසා මට බැහැ කියලා. භාග්‍යතුන් වහන්සේ යෝජනා කරන්නේම ද්වේෂ චරිතයටමයි මෛත්‍රිය. විසෙන් විසන සරණ කියලා කියන්නේ ද්වේෂ චරිතයටමයි මෛත්‍රිය සුදුසුම කමටහන කියලා. සුදුසුම ක්‍රමය කියලා. උණු වතුරට දාන්න ඕනේ මෑ වතුර මෛත්‍රිය. එනේ හිතෙන්න පුළුවන්. ද්වේෂය මට වැඩි මට මෛත්‍රිය කරන්න බෑ කියලා. නමුත් එයාට සුදුසුම සුදුසුම ක්‍රමය ආනිසංසක් ගැන කල්පනා කරලා මුණ ලස්සනේ මේවා ඒව ගැන කල්පනා කරලා හරි ඒව ගැන කල්පනා කරලා හරි සුළු නිදන් ලබා ගැනීම ආදී දේවල් ගැන කල්පනා කරලා හරි මෛත්‍රිය ඊළඟට ආයතින් කියලා ඇතරම මේ මෛත්‍රී කරන්න බැරි බොහෝ වලට කරුණාව තියෙනවා හදේ අම්පතින්දි කරුණානේ අනුන්ගේ දුකේදී හිත කම්මා වෙනවා කියන්නේ හිත කැළමෙනවා කියන්නේ ඒක කරුණාවයි මෛත්‍රියට එහා ගියොත් එකක් මෛත්‍රියත් එක්කම තියෙන ධර්ම විහරණයක් මෛත්‍රිය කරන්නේ නැත්නම් කරුණාව කරන්නේ කරුණාව අනුන්ට අනිත්ගේ දුකේදී විපතේදී පීඩ වෙන්න එතකොට ද්වේෂය පහ වෙලා යනවා එනකට ආයෙත් කියනවා උපේක්ඛාව වඩන්න. උපේක්ඛාව දියුණු කරන්න. උපේක්ඛාව දියුණු කරාම නැත්නම් උපේක්ෂාව මේවා සිද්ධ වෙන්නේ කුමන හේතු මතද කියලා කල්පනා කරලා උපේක්ඛාව දියුණු කරන්න. ඊළඟට ආයෙකින් භාග්‍යතුන් වහන්සේ දේශනා කළ තේනවා කර්මයේ සුඛීය කොට ඇත්තේ කියලා කල්පනා කරන්න. කර්මයේ සුඛිය කොට ඇත්තේ කියන්නේ කම්මසකෝ මේ කම්ම ධායා දෝ කම්ම යෝනි කම්ම බන්තු ආදී නයි කියවෙන කර්මය මා විසින් අද ද්වේෂය හට ගැනීම නිසා ඇති වෙන අකුසල හේතු කරගෙන අනාදිමත් කාලයක් දුප්පිරිනි සිදු වෙනවා. ද්වේෂය කියන්නේ මතක තියාගන්න ඕනේ කර්මපතයක් කියලා. කර්මපතයක් කියන්නේ කර්ම කන්දක්. අවු කන්දක් කර්මපතයක්. නැත්නම් කර්මපතයක් ද්වේෂය. මේ නිසා බොහෝ කාලයක් දුක් විඳින සිද්ධ වෙනවා කියලා ආදීනව සිහි කරමින් මාර්ගය වඩන්නේ දිනු කරන්නේ ද්වේෂය හටගන්න මූල
වැරදි අපිට ටිකක් මෙවුනා. ද්වේෂය හට ගැනීමට මූලික හේතුන් ගැන කියනකොට කියන බොහෝ ද්වේෂය හටගන්නේ අසත්පුරුෂයන්ට කියලා. අනිත් ද්වේෂය හටගන්නේ මූඩයන්ට කියලා. අසත්පුරුෂයාගේ ද්වේෂය වෙනස් දෙයක්. හැබැයි මූඩයන්ගේ ද්වේෂය වෙනස් දෙයක්. අදාළව අසත්පුරුෂයන්ගේ නෙවෙයි සත්පුරුෂයන්ගේ. නමුත් අපි කතා දෙන්නේ තියෙනවා තමයි කවුන්සල්. තරහලම මූඩයෙක් වනේ. පොඩි මූඩයෙක් කතරහදන්නේ මොඩ උනමයි තරහදන්නේ ඒක නිසා ద్వේෂය නැති කර ගැනීමේ මඟ ගැන භාග්‍යවතුන් වහන්සේ එහෙම ඒ දේශනා සූත්‍රයේදී සඳහන් කරලා තියෙනවා කාරණා කාරණා ඊළඟට ආයතින් අපචුපම සූත්‍රයේ අවසාන කොටසේ ඒ සූත්‍රයේ නම වැටෙන්නේ ඒ හිඳමයි අවසානයේ කපචුපම කියතුපමක් කරලා තියෙනවා මහන්නේ යම් කෙනෙකු මේක උපහරණ දක්වලා දක්වලා අවස්ථාන උපහරණයෙන් මහන්නේ යම් කෙනෙකු ඔබගේ ශරීරයේ දෙපළු කරනවා කපචයේ එහෙම නැත්නම් කිලිපකේ අන්න කීයක් විය හැකි දෙපැත්තෙන් අල්ලලා ඇට ඇට කපනවා දෙපළු වෙන්න කපනවා දෙපළු වෙන්න කපද්දි ඔබගේ ශරීරයේ මහන්නේ ඔබට හැකි නම් ඒ කපන පුද්ගලයන් සම්බන්ධයෙන් මිසිත පකරවන්න වෛර නොකර ඉන්න මහන්නේ මම ඒ තමයි මගේ ශ්‍රාවකයා කියලා කියන්නේ එයා තමයි මගේ ශ්‍රාවකයා එතකොට බුදුරජාණන් වහන්සේ අපින් බලාපොරොත්තු වෙලා තියෙන දේ කොච්චර ඉහෙලද කීයටකින් දෙපළු කරද්දි ඒ දෙපළු කරන කෙනා සම්බන්ධයෙන් නපුරුකත් ඇති නොකරගෙන ඉන්නවා නම් එයා මගේ ශ්‍රාවකයා අපිට අපේ කන ළඟ මధుර වේ කුම් කුම් ගන්නට බැන්නේ මధుරවට කියලා කනට ගන්න අපි තාම කොච්චර පුහුණු වෙන්න ඕනද සාසනය ඒ නිසා බුදුහාමුදුරුව බලාපොරොත්තු ශ්‍රාවකයා අපතුල නිර්මාණය කරගන්නට මා සිතනවා අපද කුසන් අංශයද උදේ පාන්දර පහ මාටි අපේ ආයතනයේ වැඩම කරේ දුපහානේ ලයිව් ප්‍රෝග්‍රෑම් එකට. දැන් වන පටන් ගන්න විනාඩි 5කට ඉස්සෙල්ලා නැවත ආයතනයේ වැඩම කරේ ධර්ම දේශනා තුන හතරක් කියන කරලා. අසිත මහන්සිය මෙහෙසයි. සජීව යාදවසේ මහන්සියෙන් ඉන්නේ. හැබැයි කරුණාවෙන් අපිට කාරණා කියලා දෙන්නේ නැහැ. මෛත්‍රියෙන් අපිට කාරණා කියන්නේ නැහැ. එනේ වගේ. ඒ වගේ ධර්මයේ පුහුණු කරන්නේ කර්ම පුහුණු කරලා ධර්මයේ පුහුණු කරනකොට මොන තේප්පුවත් ඉබ්බට වෙනවද මොන තරහත් ඉබ්බට වෙනවද මොන කායික අපහසුතාවයක් ඉබ්බට වෙනවද ආදරේ කම්මාවෙන් දේවල් කියලා දෙන්නේ දේවල් ඒක ධර්මයේ කියන ආශාවය ධම්මෝෂද සමෝනන්ති කියන එක මා සිතන්නේ දවසානාසේ විශේෂයෙන් අදකෙමි අපි අදකෙමි මොන වෙහෙසද ඉබ්බට දම් සභා මණ්ඩපයක බණතුඩුවකට ගිහිල්ලා ඉඳගත්තම බණෙන් තරහ නැති කෙලස් තිබුණා නැති හරි සාන්තික ධර්ම මානසිකාරයක් ඇති වෙන ධර්මීය ආශිර්වාද පුහුණු වෙන්න දහම් කොටස් ඔබට ඒ සඳහා වීර්ය වැඩේවා කියලා අපි මෛත්‍රී සිතින් ආශිර්වාද කරන අතරම මේ කරුණු කාරණා හතර පිළිබඳව සමහරිය අපේ ලොකු සාමිනාන්සේ විසින් මේ මොහොතදී සිහිපත් කරමින් පින් අනුමෝදනා දී සිදු කරන සිල්දනාට හොඳයි සදහවතුනි මං හිතන්නේ අපි ප්‍රාමාණික දැනුමක් ලබා ගත්තා ද්වේෂය කොයි වගේ මනෝභාවයක්ද ඇයි අපිට මෙච්චර ද්වේෂයක් උපදින්නේ මොන වගේ තත්වයන් හේතු ඇතුළේද ද්වේෂය නැති මනසකින් අපිට ලැබෙන ප්‍රතිලාභ මොනවද නැත්නම් ද්වේෂය නැති තැන තියෙන සැනසීම කොහොමද ඊළඟට අවසාන වශයෙන් සිල්වන් ස්වාමීන් වහන්සේ අවධාරණය කළා ආදීනව මෙනෙහි කරමින් ආනිසංස මෙනෙහි කරමින් ප්‍රතිවිරුද්ධ සිත වඩමින් ඊළඟට මම තථාගතයන් වහන්සේගේ උන්වහන්සේම අපේක්ෂා කරපු ශ්‍රාවකේ බවට පත් වෙනවා කියන අදිෂ්ඨානය ඇති කර ගනිමින් අපේ ද්වේෂ සිත කොයි ආකාරයෙන්ද දුරු කරන්න ඕනෑ ක්‍රමවේද කියලා උන්වහන්සේ සඳහන් කළා
ඉතින් ඇත්තටම මේ සාකච්ඡාව තුළ අපේ ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේත් මමත් දෙදෙනාම ඔබගේ ජීවිතයට ප්‍රායෝගිකව මේ ධර්ම කොටස කොයි ආකාරයකින් හෝ ප්‍රයෝජනවත් කරගන්න විදියට තමයි මේ දේශනාව සාකච්ඡාවක් විදියට සිදු කරන්නේ. මම විශ්වාස කරනවා ඉදිරි පොහොය 11 මේ වගේ සාකච්ඡා මාත් එක්කම සීලවන් ස්වාමීන් වහන්සේත් බුදුගෝස ස්වාමීන් වහන්සේ දෙනමම වරින් වර සම්බන්ධ වෙලා අනිවාර්යයෙන්ම මේ වසර පුරා සිද්ධ වෙනවා. උන්වහන්සේ ආරම්භයේදී සඳහන් කරා ගුරුවරයා ඉස්සරහ බණ කියන එක තමයි අමාරුම කියලා. මට ඕනෑත් බලාගන්න මොනවද බණ කියලා කියන්නේ කියලා. ඒ හින්දාම තමයි මම කිව්වේ අපි දෙන්න එක මේ සාකච්ඡාව කරමු. එතකොට මටත් ලොකු ආත්ම විශ්වාසයක් එනවා. තව අපේ ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලට මඟ පෙන්වන්න ඕන තැන් ටික හොයාගන්න සහ මේ තව ඉස්සරහට යන්න උන්වහන්සේලට අවශ්‍ය කරන පදනම හදාගන්න. මොකද මගේ ඉස්සරහ කතා කරන්න පුළුවන් ශක්තිය එනවා කියන්නේ ඕන කෙනෙක් ඉස්සරහ කතා කරන්න පුළුවන් ශක්තිය එනවා. එතකොට ඒ පෞරුෂය ගොඩනගෙන ඉන්නවා. එනිසා අපි තාම සතුට වෙනවා. උන්වහන්සේ බොහොම හොඳ සක්‍රීය දායකත්වයක් අද මේ සාකච්ඡාව ඵලදායී කරගන්න අපට ලබා දුන්නා. ඉතින් අපි නිවේදකයෙක් නැතුව අපි දෙන්නම තමයි සාකච්ඡාව මෙහෙම කරමු කියලා මම බණකට ගිහිල්ලා යන ගමන් විනාඩි 5ක් ටෙලිෆෝන් එකකින් ගෝ ඔයාට මේ ප්‍රශ්න ටික මම අහනවා කියලා. හතරමාරට පහට කිව්වේ. ඉතින් ඒ නිසා මම හිතනවා ඔබට අර වෙනසක් එක්ක මේ වැඩසටහනෙන් ඵලයක් ලබා ගන්න ලැබුණා. ඉතින් අපේ මේ මෑණියොන්ට සතුටු වෙන්න පුළුවන්. අද පින්කමක් අද ඔබතුමියගේ දායකත්වයෙන් කුසුම සමරතුංග මාතාවට ඉතාම සතුට වෙන්න පුළුවන් අද මේ දුරුතු පොය දවසේ අවුරුද්දේ අපේ පළවෙනි පොය පොය විදියට ගත්තොතින් මේ සම්මත මාස ක්‍රමය අනුව ගත්තොතින් ඉතින් මේ උතුම් පොය දවසේ හොඳ පින්කමක් ධර්ම සාකච්ඡාමේ පින්කමකට කවුරුත් සම්බන්ධ වුණා. විශාල පිරිසක් මෙහි මේ සාකච්ඡාව ඇහුවා වගේම මම විශ්වාස කරනවා තවත් විශාල පිරිසක් බුද්ධ පුතුන් ඔස්සේ මේ සාකච්ඡාව අනිවාර්යයෙන්ම ශ්‍රවණය කරන්නට ඇති කියලා. ඉතින් හෙට අනිද්දා වෙනකොට තව විශාල පිරිසක් එහි ඒ වැඩසටහන තියෙන නිසා අඩුම 15,000ක් 20,000ක් මේ සාකච්ඡාව බලන. ඉතින් හැම දිනාගම සිත් සූපත් කරගන්න ප්‍රයෝජනවත් වෙන ධර්මෝපදේශයක් අපි ඊළඟ පොය දවසේ සාකච්ඡාවට ලක් කරනවා. අද රැස් කරගත්ත පින් කුසල් අනුමෝදනා කරමු. විශේෂයෙන් අපේ මෞතුමිය ඇතුළු ඒ පවුලේ අය නමින් අභාවයට පත්වන්නට යෙදුන ලයනල් රාජපක්ෂ මහත්මයාට ප්‍රේමසිරි සුගතපාල මහත්මයා කියන තාත්තලා දෙන්නටත් මියගිය සෙසු නෑයෝ වෙතනම් ඒ හැම දෙනාටත් වනහපු ඔබ නමින් මියගිය නෑයන්ටත් රට වෙනුවෙන් දිවි පිදූ රණවිරුවන්ටත් ඔබගේ මගේ අපේ ස්වාමිනාහන්සේ ඇතුළු පූජනීය මහා සංඝරත්නේ නමින් මියගිය සියලුම ඥාතීත මිත්‍රාදීන්ටත් මේ පින් කුසල් ලක් වේවා. සුපත්තිත්ව සුපත්තිත්ව අපගේ ඥාතිවරු මේ පින් අනුමෝදන් වෙලා අමා මහ නිවනම අවබෝධ කරත්වා. සාදු සාදු සාදු. සම්‍යක් දෘෂ්ටික උතුම් පින් කැමති දෙවිවරු මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව බැල්ම ශක්තිය අද දායකත්වය අරගෙන කටයුතු කරපු සමරතුංග මාතාවට ඒ වගේම ආදරණීය සෝම රාජපක්ෂ මාතාව ඇතුළු කොට සුජීවත්ව සිටින පවුලල සියලු දෙනාටත් අප සෑම දෙනා වහන්සේටත් ඔබ සෑම දෙනාටත් ඔබ සෑම දෙනාගේම දුවා දරුවන්ට මුණුබුරු මිනිපිරියන්ට වගේම ඔබෙත් මගෙත් මව් රටටත් ඒ වගේම ලෝකය පුරා ජීවත් වෙන ශ්‍රී ලාංකික බෞද්ධ අපගේ ජනතාවට වගේම බෞද්ධ නොවන සියලුම ලාංකීය සහ අනෙකුත් විදේශීය ජනතාව සියලු දෙනාටත් සිළු දෙවියන්ගේ ආශිර්වාද වේවා. ලැබුවා වූ මේ නව අවස්ථාවේ කරදර බාධා කඩ වේවා. සනසිල්ල ලැබේවා. අද්වේෂ කරුණාව මෛත්‍රිය අප සිත් තුළ උපදවා ගන්නට දෙවියෝ ද උපකාර කරත්වා. උතුම් දෙවිවරු නිවන් දකිත්වා. සාදු සාදු සාදු. අවසන් වශයෙන් ඔබ අප හැම දෙනාට දෙවි දේවතාවුන්ට මියගිය සියලුම ඥාතීන්ට මේ පින් කුසල් පාරමිතා ධර්ම වේවා. මේ භවයේ පුරාම සත්පුරුෂ මුණ ගැහේවා. කල්‍යාණ මිත්‍ර මුණ ගැහේවා. සද්ධර්මයේ මසන්නට ලැබේවා. ධර්මානුධර්ම ප්‍රතිපත්ති පුරාගෙන ඉතාම ඉක්මන් භවයකදී නිවන් දකින්නට අද කරගත්තු පින්කමද
paramita dharmayak veva sadu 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 akasattha ca bummattha devanaga mahittika punyantam anumoditva chiram rakkhantu sasanam akasattha ca bummattha devanaga mahittika punyantam anumoditva chiram rakkhantu desanam akasattha ca bummattha devanaga mahittika punyantam anumoditva chiram rakkhantu mam paranti ti විශේෂයෙන්ම අවස්ථාවට සහභාගී වුණු දායක සභාවේ කාර්ය සාධක සමිතියේ ගරු සභාපති එච් වී රන්සිංහ මහත්මයා අතුළු ඒ සියලු දෙනාට දායක සභාවේ කාර්ය සාධක සමිතියේ ලේකම් ප්‍රසංගල් විශ් මහත්මයා විධායක සභික අපගේ බණ්ඩාරනායක මහත්මයා අතුළු මේ අවස්ථාවට සහභාගී වුණු දායක සභාවේ පිරිසට පන්සලට බොහෝම කැපකරුවන් විදිහට කටයුතු කරන බොහෝ දෙනෙක් වනහන් ලැබිලා තියෙනවා ඒ හැම දෙනාටත් මේ ස්ථානයේ විශේෂයෙන් අද පොදා ධර්ම දේශනාවට ආපු හැමතත් තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් යහපත සිත සාන්තිය උදා වේවා වන්දනා කරමි. අද කවුද නම? දීලා මේ දීලා මෙහිනිවන්. ඒ වගේම අපේ ජගත් මහත්මයාගේ ආදරණීය ඥාතිවරියක් දීලා මෙහිනිවන් වහන්සේනේ මෙහිදී නමක් මෑණි සිල් මෑණි කෙනෙක් අද අභාවයට පත් වෙලා අපවත් වෙලා තියෙන්නේ. ඉතින් මේ මාතාවට අද අපි කරගත්තු පින් උපකාරවත් වේවා. විශේෂයෙන්ම ජගත් මහත්මයා මේ පන්සලේ සීලු කටයුතු වලට ඉස්සරණ අධ්‍යාපනයෙන් අප කැප වෙලා හාමුදුරුවන්ට උදව් කරන ස්ථානට උපකාර කරන සම්පුරුෂයෙක් එම මැතිණිය පුතුණුවන් ඇතුළු. ඉතින් ඒ අයගේ පවුලේ නම් මේ ගිය ඒ මෙහිණින් වහන්සේ ඇතුළු කොට සීලු දෙනාට නිවන් අවබෝධ වේවා. සාදු සාදු සාදු. Hold on.